How are you my friends? හැමෝම හොඳින් ඉන්නව නේද? ඉතින් ඔන්න හරිම දවසට හරිම වෙලාවට මගේ හැම යාළුවෙක්ම හැම වැඩිහිටියෙක්ම හැම දරුවෙක්ම හම්බ වෙන්න ආවා. වැදගත් පාඩමක් කරන්. ඉතින් වැදගත් පාඩම අද අරන් එන්නේ ලස්සන තැනක ඉඳලා. ඉතින් අද අපි ආවා හෝටන් තැන්නට මේ පාඩම පටිගත කරන්න. ඉතින් මුලින්ම කියන්න ඕනේ අපි මොන හරි දෙයක් ඉගෙන ගන්නකොට ඒ දෙයට ඇබ්බැහි වුණොත් ඒක ඉක්මනින් ඉගෙන ගන්න පුළුවන්. මේ ඇබ්බැහි වෙනවා කිව්වා මේ වචනේ ගොඩක් වෙලාවට අපි හිතමුකෝ නරක දෙයකට ඇබ්බැහි වෙන එක ලේසි නේ. හැබැයි හොඳ දෙයකට ඇබ්බැහි වෙන එක ගොඩක් අමාරුයි. ඉතින් මේ ඇබ්බැහි කියන වචනේ පාවිච්චි කරා කියලා කවුරුත් වරදවා වටහා ගන්න එපා. ඉතින් මම මේ වචනේ පාවිච්චි කරන්නේ මේ ඇබ්බැහි වෙනවා කියන වචනේ පාවිච්චි කරන්නේ මේ ඉංග්‍රීසි වලට. කොහොමද අපි ඉංග්‍රීසි වලට ඇබ්බැහි වෙන්නේ? ඒ කියන්නේ අපි මොන හරි දෙයක් ඉගෙන ගන්නකොට ඒකට ඇබ්බැහි වුණොත් හරි ලේසි ලස්සන්ට ඒ දේ කරගන්න පුළුවන්. ඉංග්‍රීසි වලට කොහොමද අපි ඇබ්බැහි වෙන්නේ? ඉතින් ගොඩාක් කට්ටිය මේ ඉංග්‍රීසි කියන දෙයට ඇබ්බැහි වෙන්නේ නැතුව තමයි මේක ඉගෙන ගන්න යන්නේ. ඒක සම්පූර්ණ වැරදි දෙයක්. මුලින්ම ඔළුවේ තියාගන්න ඕනේ. ඔයාට ඉංග්‍රීසි ඉගෙන ගන්න ඕන නම් ඒ වැඩේට බහින්න. ඔයාට අම්මලා තාත්තලා කියනවටවත්, ඔයාගේ යාළුවෝ නෑදෑයෝ කියනවටවත්, නැත්නම් ගුරුවරයෙක් බල කරනවටවත් ඔයා ඉංග්‍රීසි ඉගෙනගෙන තේරුමක් නැහැ. මුලින්ම ඔයාගේ ඇඟට එන්න ඕනේ. මේක මම ඉගෙන ගන්න ඕනේ. මේක පස්සෙන්ම යන්න ඕනේ. කට්ට කන්න ඕනේ. වැඩ කරන්න ඕනේ. මහන්සි වෙන්න ඕනේ. කැප වෙන්න ඕනේ. ඉතින් ඔන්න ඔය ටික තනියෙන් ඔයාට කරන්න පුළුවන් නම්, ඒ කියන්නේ කවුරුත් කියන්නේ නැතුව ඔයාට තනියම කරන්න පුළුවන් නම් ඔය දේවල් ටික මේ ඉංග්‍රීසි කියන එක ලස්සන්ට සාර්ථකව ඉගෙන ගන්න පුළුවන්. ඉතින් මම ඕකට ලස්සන ක්‍රම ටිකක් කියලා දෙන්නම්. සාර්ථක ක්‍රම ටිකක් කියලා දෙන්නම්. මොනවද මේ සාර්ථක ක්‍රම? ඉතින් මම මීට කලින් ඕන තරම් මගේ මේ YouTube channel එකේ වගේම මගේ නාංගගේ Real Start Kids කියන YouTube channel එකේ වුණත් ගොඩාක් දුරට කතා කරලා තියෙනවා. නමුත් අදත් මම හිතුවා මගේ මේ channel එකට අලුතෙන් එකතු වෙන අයට මේ පණිවිඩ ටික ආපහු දෙන්න ඕනේ කියලා. කොහොමද අපි මේක හරියට කරන් යන්නේ? මේ spoken English ඉංග්‍රීසි කතනය ලස්සන්ට හදාගන්න කියන එක. පළවෙනි දේ. ඉතින් ගොඩාක් කට්ටිය ගොඩාක් ගුරුවරු වෙන්න පුළුවන්. ඉංග්‍රීසි දන්න කට්ටිය වෙන්න පුළුවන්. මෙන්න මේ දේ කියනවා. මොකක්ද ඒක? මෙන්න මේක. ගොඩක් වෙලාවට කියනවා ගොඩාක් කට්ටිය මේ ඉංග්‍රීසියෙන් ගෙදරදී කතා කරන්න. තමන්ගේ තාත්තත් එක්ක අම්මත් එක්ක ගෙදර ඉන්න සහෝදර සහෝදරියොත් එක්ක, ඒ කියන්නේ සිබ්ලින්ස්ලා එක්ක මේ ඉංග්‍රීසියෙන් කතා කරන්න කියලා ඉංග්‍රීසි ඉගෙන ගන්නකොට. ඒ ක්‍රමේ සාර්ථකයිද? ඔව් ඇත්තටම සාර්ථකයි. හැබැයි යෝක ප්‍රැක්ටිකල් නෑ නේද? නිකන් හිතන්න ඔයා යන ඉංග්‍රීසි පන්තියකට ගිහිල්ලා එතන ඉගෙන ගන්න දේවල් නැත්නම් ඉංග්‍රීසි සාමාන්‍ය එදිනෙදා කතා කරන දේවල් ඔයා ගෙදර ඇවිල්ලා ඉංග්‍රීසියෙන් කතා කරන්න උත්සාහ කරනවා. හැබැයි ගෙදර කට්ටියවත් එක්ක කතා කරන්නේ නැහැ. අම්මා තාත්තට සමහරක් වෙලාවට ඉංග්‍රීසි පුළුවන් වෙන්නත් පුළුවන්, බැරි වෙන්නත් පුළුවන්. ඉතින් ටික දවසක් ඔවම කතා කරලා ඊට පස්සේ ඒගොල්ලොන්ටත් ඒක එපා වෙනවා. ඔයාගේ නංගිලා අක්කලා අයියලා මල්ලිලා කාත් එක්ක කරුවා කතා කරන්න යනවා. ඉතින් ওই ක්‍රමේ එච්චර සාර්ථක නැහැ. කරන්න පුළුවන් නම් හොඳයි. හරි කැප වෙලා කට්ට කාලා කරන්න පුළුවන් නම් හොඳයි. හැබැයි ඕක ගෙදර කට්ටියත් එක්ක කරන එක කම්මැලි වෙනවා. ඒක ප්‍රායෝගිකත් නැහැ. ඉතින් ඒක හින්දා මුලින්ම කරන්න ඕනේ අපිට කරන්න පුළුවන් දේවල්. ඒ කියන්නේ සාර්ථකව ප්‍රායෝගිකව කරන්න පුළුවන් දේවල් තමයි අපි කරන්න ඕනේ. නැතුව නිකන් දේවල් කළ තේරුමක් නැහැ. මුලින්ම මේක කරන්න. තමන් ඉන්න පරිසරේ, තමන් ඉන්න ගෙදර ඒ කියන්නේ ඉංග්‍රීසි වටපිටාවක් කරගන්න. ඉතින් මේ ඉංග්‍රීසි වටපිටාවක් කරගන්න කියන්නේ නිකන් ඉංග්‍රීසි හැමතිස්සෙම ඔයාට ඇහෙන්න සලස්වන්න. කොහොමද මේ ඇහෙන්න හදාගන්නේ අපි? ඔයාට පුළුවන් ඔයා අහන සින්දු වෙන්න පුළුවන්. ඉතින් ඒකට ඔයාට පුළුවන් ඔයා සාමාන්‍යයෙන් අහන සින්දු ඔයා ඉංග්‍රීසි සින්දු ටිකක් අහන්න. ඉතින් ඔයාට තේරෙන්නේ නැති වෙන්න පුළුවන් මේ ඉංග්‍රීසි සින්දු වල මොනවද කියන්නේ. ඒකේ මීනින් එක කියන්නේ අර්ථය තේරෙන්නේ නැති වෙන්න පුළුවන්. කමන්නේ. නිකන් දාගන්න. ඉංග්‍රීසියෙන් නිවුස් අහන්න. තමයි YouTube channel බලනවා නම් ඉංග්‍රීසි දේවල් වැඩිපුර බලන්න. හැමතිස්සෙම නිකන් පැත්තකින් රේඩියෝ එකකින් හරි ඉංග්‍රීසි FM එකක් ඉංග්ලිෂ් FM එකක් දාගන්න. ලංකාවේ FM ඕන තරම් තියෙනවා ඉංග්ලිෂ් වලින් කතා බහ කරන. ඉතින් ඒ වගේ FM එකක් දාගන්න. ඉතින් ඔන්න ඔය ටික හදාගත්තොත් ඔයාට පුළුවන් මේ හැමතිස්සෙම ඉංග්ලිෂ් බෑග්ග්‍රවුන්ඩ් එකක ජීවත් වෙන්න. නැතුව ඉතින් අපිට වෙන ක්‍රමයක් නැහැ. නිකන් හිතන්න ඔයාට ඉංග්‍රීසි කතා කරන පවුලක ඉන්න පුළුවන් කියලා ගිහිල්ලා කොහේ හරි අන්න එතකොට සාර්ථකයි. හැම වෙලාවෙම ඉංග්‍රීසි වලින් තමයි ඔයා කතා කරන්නේ. එහෙමනම් ප්‍රශ්නයක් නැහැ. නමුත් එහෙම ගොඩාක් කට්ටියට නැහැනේ. 99% කට්ටියට මේ ඒ වගේ දේවල් නැහැ. ඒකින්ද අර මම කිව්ව දේවල් ටික පාවිච්චි කරලා මුලින්ම ඉංග්ලිෂ් බෑග්ග්‍රවුන්ඩ් එකක් හදාගන්න. ඉතින් ඔන්න ඔක තමයි පළවෙනි දේ. ඔයා පන්ති යන්නත් කලින් ඔයාට පන්තියකට යන්න ඕන නම් ඉංග්ලිෂ් හදාගන්න. පන්ති යන්න කලින් ඔන්න ඔය දේවල් කරගන්න. ඉංග්‍රීසි එක්ක මුලින්ම ජීවත් වෙන්න උත්සාහ කරන්න ඕනේ. ඒ වගේම ඔයාට ඉංග්ලිෂ් වලින් ගොඩාක් දේවල් හම්බ වෙනවා.
එදිනෙදා ජීවිතේදී පොඩ්ඩක් අමතක කරන්න මේ ඉංග්‍රීසි පත්තර කියන එක. ඉංග්‍රීසි පත්තර පොඩ්ඩක් අමතක කරන්න. ගොඩාක් වෙලාවට මම උනත් කියනවා ඉංග්‍රීසි පත්තර කියවන්න කියලා. පත්තර කියවන්නත් මුලින්ම ආසාවක් ඇඟේ තියෙන්න ඕනේ. ඔන්න ඇඟේ තිබ්බොත් ඔයාට ඉංග්‍රීසි පත්තර කියවලා දැන්ම වැඩි දියුණු කරගන්න පුළුවන්. ඉතින් මුලින්ම ආසාව නැතුව පත්තරයක් අරගත්ත කියලා තේරුමක් නැහැ. පත්තර විතරක් නෙමෙයි. නිකන් හිතන්න ඔයා සාමාන්‍ය එදිනෙදා ජීවිතේදී ඔයාට ඉංග්‍රීසි වලින් ඕන තරම් දේවල් දකින්න පුළුවන්. ඔයා කෑම මොනවා හරි ගත්තොත් කඩෙන් සෝයා මීට් පැකට් එකක් වෙන්න පුළුවන්. නූඩල්ස් එකක් වෙන්න පුළුවන්. හරි. ඒවල පිටිපස්සේ ගහලා තියෙනවා මේක කොහොමද හදන්නේ කියලා. හරි. මේකට භාවිතා කරලා තියෙන ද්‍රව්‍ය මොනවද? හරි. අන්න ඒ වගේ දේවල් සිංහලෙන් දෙමළෙන් ඉංග්‍රීසි වලින් ගහලා තියෙනවා. ඒ හම්බ වෙන හැම දෙයක්ම කියවන්න try කරන්න. පුළුවන් තරම් try කරන්න. ඔයා බෙහෙතක් ගත්තත් ඒ බෙහෙත් එකේ පිටිපස්සේ ගහලා තියෙනවානේ. ඉතින් ඒවා කියවන්න. ඉතින් ඔන්න ඔහොම පොඩ්ඩ දවස ගානේ එක දේවල් තමන්ගේ ජීවිතයට එකතු කරගන්න ඕනේ. අනිත් දේ තමයි ඔයාට මං කිව්වා YouTube එකේ බලන්න එක programs ඉංග්‍රීසි වලින්. ඒ වගේම ඔයා කැමති ෆිල්ම්ස්. මම මේ ෆිල්ම්ස් ගැන මීට කලින් වීඩියෝ එක ටිකක් විස්තර ඇතුව කතා කරලා තියෙනවා. මම මේකෙදිත් කියනවා පුළුවන් තරම් ෆිල්ම්ස් බලන්න. හැබැයි ගොඩක් වීඩියෝස් වල මම දැකලා තියෙනවා මේ ෆිල්ම්ස් බලන්න එතකොට ඉංග්‍රීසි හැදෙනවා. ඒක ඇත්ත ඉංග්‍රීසි හැදෙනවා. හැබැයි මෙන්න මේක ගොඩක් කට්ටිය කියන්නේ තමන් ආස ෆිල්ම් එකක් වෙන්නත් ඕනේ එක. ඔයා හිතන්න ඔයා හින්දි ෆිල්ම්ස් වලට ආසයි. හරි. හැබැයි ඔයා ටැමිල් ෆිල්ම් වලට ආස නැහැ. ඉතින් ඔයා හින්දි වලට නේ ආස. ඔයා හින්දි ෆිල්ම් එකක් බැලුවොත් තමයි ඔයාට පොඩ්ඩක් ඒක ඇඟට වදින්නේ නේ. හරි කම්මැලිකමක් නැතුව බලන්න පුළුවන් වෙන්නේ. අන්න ඒක හින්දා ඉංග්‍රීසි ෆිල්ම් වල උනත් ඔයා ආස ෆිල්ම් සෙට් එකක් තෝරගන්න. සමහරක් වෙලාවට ඔයා ආස වෙන්න පුළුවන් හොල්මන් ෆිල්ම් එකකට වෙන්න පුළුවන්. සමහරක් කට්ටිය ආස වෙන්න පුළුවන් ටිකක් ෆයිට් එහෙම තියෙන ෆිල්ම් එකකට. සමහරක් කෙනෙක් ආස වෙන්න පුළුවන් පොඩ්ඩක් අර ඇඩ්වෙන්චර් වගේ ඒ වගේ මූවි එකකට. ඉතින් ඒ කැමති ෆිල්ම් කැටගරි එකක් තෝරගෙන අන්න ඒකට අදාළ ෆිල්ම් එකක් බලන්න. ඒ කියන්නේ සරලවම කියනවනම් තමන් ආස ෆිල්ම් එකක් ඉංග්‍රීසි වලින් තමන් ආස ෆිල්ම් එකක් බලන්න. යටින් සබ්ටයිටල්ස් ඔන් කරගෙන ඉංග්‍රීසි වලින්ම. තේරුණාද? ඒක ඉංග්‍රීසි වලින් ෆිල්ම් එක යනකොට සිංහලෙන් යටින් වැටෙන විදිහට නෙමෙයි. යටින් වැටෙන්න ඕනි ඉංග්‍රීසි වලින්මයි. ඉතින් අන්න ඒ වගේ දේවල් ටිකක් කරන්න ඕනේ. එතකොට ඔයාට පුළුවන් මේ ෆිල්ම් එක යනකොට ෆිල්ම් එකත් බලන ගමන් අර පල්ලෙහා තියෙන සබ්ටයිටල්ස් වලට අවධානය යොමු කරන්න. එතකොට ඉතින් ෆිල්ම් එක යනකොට ෆිල්ම් එක යටින් වැටෙනවා ඉංග්‍රීසි වලින්ම. ඒගොල්ලෝ ඉංග්‍රීසි වලින්ම කතා කරනවා. ටික දවසක් යනකොට ඔයාට ඒව තේරුම් ගන්න පුළුවන් හැකියාව එනවා. පොඩ්ඩ එනවා. ඉතින් කවුරු හරි මගෙන් අහන්න පුළුවන් ඉතින් ෆිල්ම් එකක් දෙකක් බැලුවහම ඕක වෙනවද කියලා. නෑ එහෙම නම් වෙන්නේ නෑ. මට නම් සාමාන්‍යයෙන් ටික දවසක් ගියා. ටික දවසක් කියන්නේ සාමාන්‍යයෙන් මාස 5-6ක් විතර ගියා. මොකද සමහරක් වචන තේරෙන්නේ නැහැ. සමහරක් වෙලාවට ඒගොල්ලෝ ෆාස්ට් කතා කරන්නේ. එතකොට තේරුම් ගන්න අමාරුයි. යටින් ඉංග්‍රීසි වලින් වැටුණත්. ඉතින් ඒක පොඩ්ඩ අපිට තේරුම් ගන්න පුළුවන් ක්‍රමානුකූලව. ඉතින් ඒකින්ද ඒක ආසාවෙන් කරන් යන්න. ඉතින් අනිත් දේ තමයි ඔයා තනියම ඉන්නකොට මේ ඉංග්‍රීසි වලින් හිතන්න හැමතිස්සෙම. මෙන්න මෙහෙම දෙයක් කිව්වොත් කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ. ඉතින් ඒක try කරන්න හැමතිස්සෙම. හැබැයි තමන්ට chance එක හම්බුන ගමන් තමන් කාමරේ තනියෙන් ඉන්නකොට මේ කට ඇරලා කතා කරන්න. ඕක තමයි ප්‍රධානම දේ. මගේ පන්තියන කට්ටියට වුණත් මම මගේ වීඩියෝස් වලින් වුණත් හැමතිස්සෙම highlight කරන්නේ ඔන්න ඔය දේ. කට අරින්න කියන එක. තමන් මොන ෆිල්ම් එක බැලුවත් වැඩක් නැහැ. YouTube එකේ මොන ප්‍රෝග්‍රෑම් බැලුවත් වැඩක් නැහැ. කොච්චර ඉංග්‍රීසි පත්තර කියුවත් වැඩක් නැහැ. ඉතින් මම අර ඉස්සෙල්ලා කියපු දේවල් මොනවා කළත් වැඩක් නැහැ. ඔයා කට අරින්නේ නැත්තම්. මෙන්න මේක තමයි ගොඩාක් කට්ටිය වරද්ද ගන්න දේ. කට්ටිය හිතනවා මේ මොන හරි පත්තරයක් කියවුවොත් ඒ වගේම මොකක් හරි ෆිල්ම් එකක් බැලුවොත් පන්තියකට ගියොත් විශේෂයෙන්ම ඉංග්‍රීසි හැදෙනවා කියලා. ඒක බොරු වැඩක්. එහෙම නෙමෙයි. සාර්ථක වෙන්න නම් තමන් කරන්න ඕනේ මේ කට අරින්න. කට අරින්න. ගොඩාක් කට්ටියට තියෙන ප්‍රශ්නේ තමයි හරි කට ඇරලා අපි කතා කරනවා තමයි. හැබැයි අපිට ඉංග්‍රීසි කතා කරන්න තේරෙන්නේ නැහැ. සරලවම වාක්‍යයක් ගැට ගහ ගන්න තේරෙන්නේ නැහැ. කොහොමද එතකොට අපි කතා කරන්නේ? ඉතින් ඕක ගොඩාක් කට්ටිය අහන ප්‍රශ්නයක්. ඉතින් ওই ප්‍රශ්නේ තමයි හැමෝටම තියෙන්නේ. මටත් ඉස්සර ওই ප්‍රශ්නේ තිබ්බා. මොකද්ද කළේ ඒකට? මම මීට කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා කොහොමද ඉංග්‍රීසි ටික අපි ගැට ගහගෙන හරි කතා කරන්න කියලා සරලවම බ්‍රෝකන් විදියට. ඉතින් අන්න ඒ විදිය try කරන්න. දැන් ආපහු මම මේ වීඩියෝ එකේ එකක් කියන්නේ යන්නේ නැහැ. කොහොමද බ්‍රෝකන් විදියට කතා කරන්න කියන එක. ගැට ගහගෙන කතා කරන්න. Tamanට කියන්න ඕන නම් මට දැන් ගෙදර යන්න ඕනේ. ඔයාට මේක හරියට පෙළ ගස්ස ගන්න බැරි නම් I now go home. අන්න ඒ විදිහට හරි කියන්න. ඉතින් ඔන්න ඔය ක්‍රම ටික පාවිච්චි කළොත් ඔයාට පුළුවන් මේ කට ඇරලා Tamanට ඕන අදහසක් ප්‍රකාශ කරන්න. අපි පස්සේ හදාගමු හරියටම කොහොමද ලස්සනට සෙන්ටෙන්ස් එකක් හදන්නේ. ඒ දේවල් අපිට පස්සේ හදාගන්න පුළුවන්. හැබැයි මුලින්ම මේ දෙයට ඇබ්බැහි වෙලා ඉන්න ඕනේ. ඒ කියන්නේ මේක Tamanට මේක කරන්නම ඕනේ. තව කෙනෙක්ගේ බලපෑමක් නැතුව මේක මට තනියෙන් කරන්නම ඕනේ.
මේ ඉංග්‍රීසි ටික ඉගෙන ගත්තොත් මට හොඳ අනාගතයක් තියෙනවා. ඒක හදා ගන්න ඕනේ. ඉතින් ඒක තමන්ගේ ඇඟටම එන්න ඕනේ. තව කෙනෙක් කිව්වා කියලා හරියන්නේ නැහැ. ඉතින් ඔන්න ඔය ටික හදා ගන්න. ඔය ටික හදාගත්තාම අපිට පස්සේ පුළුවන් මේවා ලස්සනට හදා ගන්න. තේරුණාද? ඉතින් මම ඉන්නේ ඉස්සලා කිව්වාගේ හෝටන් තැන්නේ හරි සුන්දර තැනක්. ඉතින් මම හිතුවා අද පාඩම මෙතන ඉඳන් මගේ යාළුවන්ට වැඩිහිටියන්ට දරුවන්ට කියලා දෙන්න ඕන කියලා. සමහරක් වෙලාවට හිතෙන්නේ නැති මොකද්ද මේ කියලා දුන්න පාඩම? මේකෙන් ගන්න දෙයක් තිබ්බද? මේ හැමදාම කියන දෙයක් නේද? ඉතින් හැමදාම කිව්වත් ගොඩාක් කට්ටි කරන්නේ නැති දෙයක් තමයි මේක. ඉතින් ඒකයි මම මේ කොහොමද ඉංග්‍රීසි වලට ඇබ්බැහි වෙන්නේ කියන එක පොඩ්ඩක් හයිලයිට් කරලා කතා කළේ. රයිට්. ඉතින් මම හිතනවා අද මම මේ කියලා දුන දේවල් ටික තමන්ගේ ජීවිතේට ගොඩක්ම වටිනවා ඇති කියලා. ඉතින් මේ වගේ අලුත් දේවල් ටිකක් ආපහු මම මගේ වීඩියෝ එකකින් අරන් එන්න. ඉතින් ඒ අරන් එනකන් මගේ හැම යාළුවෙක්ම හැම වැඩිහිටියෙක්ම හැම දරුවෙක්ම වෙනදටත් වැඩිය ගොඩක් පරිස්සමෙන් ඉන්න ඕනේ.